ඉදිරිය යන්නේ දැන්. එනකොට left side එකේ window එක book කරන්න ඕනේ. මේක වැරදි පැත්ත යනකොට. Kerahatian tuh. Apa di bel dekat bayi nari asai. Dia. පුරුදු නැහැ ඉස්සර වගේ. එනකොට බයින අනිවාර්යෙන්. M6 class එක යන්න. අපුතලේ nama kaya kali deh. C'est parti. මේක අලුත් පෙට්ටිය ලෙවුනාට ඒ ටිකට සවුත් දෙනවා මේ පේන්නේ. එනකොට left side එකෙන් book කරන්න ඕන. train එක හරවනවනේ අනිත් පැත්තට. ඒකේ 15 දාසේ තමයි හරි පැත්ත. එනවනේ. seat එකෙන් book කරන්න ඕනේ ඒ වුණොත්. අබුතලේ පාස් කරලා ඉතර ඒ ටිකට කොප්පු වෙනවා. Horsepower itu saya siap sudah macam. Milliwatt macam. Megawatt generator kan ni.
ලැබමු. පන ටිකට් එක යුරෝ වලින් ඒ කිව්වේ පායි පාක් වගේ 152 ගානේ වැලු මාර ලාභ very cheap ඒක කියලා ගියා මම ගියේ ගාන උට මං ගිහලා ඉස්සර පෙට්ටියට ගියේ හා පාද ගාන දෙපාද හා පා මිරිස් නේ තැඹිලි පාට එක. මෑට් ගෙලෙව කියන්න බෑනේ කිව්වොත් එහෙම පාක් ඇස්ටරික්ස් එකේ වගේ. හරි කොහෙද දන්නේ රඹුක්කනට එයා එක්ස්ප්‍රස් ගම්පොළ මට මතකත් නෑ අප්පා ගම්පොළ කැන්ඩිට හරවන්නේ කොහෙන්ද දන්නේ ඊට පස්සේ සායයට ඩැනිත් එක ඉන්නවනේ මේ සීට් දෙක බුක් කරන්න මතක් කරන්න ලෙෆ්ට් සයිඩ් එකේ හොඳම සීට් එක 21 22 කට කරන ඔක්කොම නිනායි ගොඩ මේ දොර හරියට බෑන්නේ මම ලොක් කරා දොර තමන තිබ්බන දෙක තුන අල්ලන්න නියමයි මෙතන අල්ලන්න ගෙන තරන්නේ නේ බලන්න මගක් කෙනෙක් ඉන්නේ මම ඌ පාරක් දෙන්න ඩේන්ජරස් මෙම ස්ලෝ එක යනවා දෙපැත්ත එකපාරට ගහන ඩොග් ගන්න මෙහෙම
ආකාරව වෙනස් වෙනවා. බලාපොරොත්තු වෙන විතරක් අක්කා. දැක්කද? ඔක දැක්කද? අපි ඉස්සෙන් වෙනස් වෙනවා. මේ දවසේ අපි අක්කා. අවුවේ වෙලාවෙ පාට විතරේවා. ඒකද මේ පරිසරේ ආසක් කොහොමද? केवल भी खतर हो गई रेसिपी में तो क्या था अगर नहीं सॉरी और रेलवे अड़गा नहीं आयत මොනවද කරන්නේ ඔව් මැකැනික් ගෙදර කට්ටියත් එක දන්නේ වාට බෑන්ඩ්ස් තියෙනවනේ ඔව් සරස් තියෙනවා විතර මේ වෙන්නේ නැහැ ඉතින් නිවාඩුව සෙට් කරලා ඉතර එනවා ඔයා කොළඹද ඔව් කොළඹ වැලිමඩ වැලිමඩ එතන මේ කොළඹ යනවද නැත්නම් මම ගම්පහෙන් බයන අපි තාම නෑදෑ කට්ටියක් එනවා මෙයා මේ හොලිඩේ එකට ආවා මේ රසරකින් නරම මේ ගම්පහෙන් ඉතර මේවා එන්නේ කොහොමද දවස් ගම්පහෙන් सेक्शन बदला देना सेक्शन वोल्ट एक में स्टेशन वोल्ट भाई नहीं तो